ඒ ලෙවල් විභාග කියන්නේ එක ලකුණෙන් දෙකෙන් තමන්ගේ මුළු ජීවිතේම තීරණය වෙන විභාගයක්. ඉතින් ඕ ලෙවලුත් ඒ වගේ තමයි. ඉතින් මේ විභාග දෙක ලියන අවස්ථාවේ අපිට ඉතිරි වෙන අන්තිම තප්පරේ අන්තිම විනාඩිය කියන්නේ ඉතාම තීරණාත්මක මොහොතක්. ඉතින් මේ තීරණාත්මක මොහොත හරියටම කළමනාකරණය කරගන්න ඔයාගේ පෑන හරිම වැදගත් සාධකයක් වෙනවා. ඉතින් ඔයා විභාගයට අරන් යන පෑන මෙන්න මේ විදියට හදාගෙන අරගෙන යන්න. එතකොට ඔයාගේ විභාගේ කාලය ඉතුරු කරගෙන ඔයාට ඉතාම සාර්ථකව උත්තර ටික ලියන්න හැකියාවක් ලැබෙයි. ඉතින් ඔයා ගෙනියන පෑන මෙන්න මේ වගේ සෙන්ටිමීටරයක් විතර ලියලා ඒක අතට හුරු කරගත්ත පෑනක් ඔයා අරගෙන යන්න අමතක කරන්න එපා. ඒ වගේම තමයි මේ පෑන ලියාගෙන එනකොට මෙන්න මේ ක්ලිප් එක ළඟට තීන්ත ඉවර වීගෙන එනවා නම් ඒ පෑන අයින් කරන්න. ඒ කියන්නේ ඒක ගෙදරින් තියලා වෙන වැඩකට ඔයා යොදා ගන්න විභාගයට අරගෙන යන්න එපා. මොකද මේ අන්තිම තීන්ත ටික ඔයා ලියද්දි ඒකෙන් තීන්ත වැඩියෙන් එන්න බලනවා. ඒ කියන්නේ ඔයාගේ පේපරේ තදට ලියවෙන්න සහ තීන්ත ඩොට් හිටින්න ඒකෙන් පුළුවන්. ඉතින් ඒක හින්දා ඒ පෑන විභාගෙට ගෙනියන්න එපා. ඒ වගේම තමයි ඔයා මේ වගේ පෑන් හදාගනිද්දි මේ වගේ පෑන් 10ක් වගේ හදාගන්න විභාගෙට අරගෙන යන්න ලෑස්ති කරගන්න. විශේෂයෙන්ම ඔයා මේ ගෙනියන පෑන ඔයාගේ අතට සැහැල්ලු පහසු පෑනක්, පහසුවෙන් හසුරුවන්න පුළුවන්, වේගයෙන් ලියන්න පුළුවන් පෑනක් වෙන්න ඕනේ. ඉතින් බර පෑන් එක එක කෑලි සෙට් කරලා තියෙන පෑන් ඒ වගේ දේවල් අරගෙන යන්න එපා. මොකද මේ විභාගෙදී ඔයාට ඉතුරු වෙන අන්තිම තප්පරේ අන්තිම විනාඩිය පවා ඔයාට වැඩි ලකුණකට යන්න හේතුවක් වෙන නිසා. ඉතින් අනිත් කාරණේ තමයි මේ වගේ විනිවිද පේන්නේ නැති පෑන් තියෙනවනේ. එන්න මේ වගේ පෑනුත් ඔයා අරගෙන යන්න එපා. මොකද මේ වගේ පෑන් අරගෙන යන එක ඔයාට අසාධාරණයක්, අවාසියක් වෙනවා. ඔයා දන්නේ නෑ මේකේ කොච්චරක් තීන්ත තියෙනවද, කොච්චරක් තීන්ත ඇතුලේ ඉවර වෙලාද, මේක හදිසියෙ ලියවෙන්නේ නැතුව ගියොත් ඔයා කුරුටු ගගා ඉඳී, ආයේ මේක ඇරලා බලන්න වෙයි තීන්ත ඉවරද කියලා. ඉතින් ඔය වගේ දේවල් වලට ඔයාගේ විනාඩියක් තප්පරයක් හරි නාස්ති වෙනවා කියන්නේ ඒක එච්චර හොඳ කාරණයක් නෙවෙයි. ඉතින් මම මේ කියපු ටිප් එක ඔයා අනුගමනය කරලා බලන්න ඔයාට පුළුවන් වෙයි ඔයාගේ විභාගෙදී ඔයාට හොඳ ලකුණකට යන්න, ඒ වගේම සාර්ථකව විභාග ලියන කාලය තුළදී ඔයාගේ කාලය කළමනාකරණය කරගන්න.